අදත් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා Anytiplk එකේ අලුත් රිවිව් වීඩියෝ එකට. මම හිතනවා ඔයාලා මේකේ thumbnail එක බලලා මේ වීඩියෝ එක බලන්න ඉඩ ඇති කියලා. මොකද මම මේක කරන්නේ නොදන්න අයට පමණයි. මොකද මේක ටිකක් පරණයක් හින්දා. හැබැයි ඔයාලා බලන්න වීඩියෝ එක බලන්න යනකොට මේක ඇත්තටම පරණ එකක් වගේද තියෙන්නේ කියලා. හරි එහෙනම් ඔයාලට පේනවා මේකේ box එක මේ විදිහට බලා ගන්න පුළුවන්. ලොකු දෙයක් නම් නැහැ ඇති කියලා ඉතින් මම ඒක අයින් කරගන්නම්. ඊට පස්සේ අපිට මේ සුදු පාට box එක තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි මම ඒක මේ විදිහට ඕපන් කරගන්නවා. ඔයාලට පේනවා කෙලින්ම VR box එක නිකම්ම ඉටි කොලයක මේ විදිහට පැක් කරලා තිබ්බා. ඒ වගේම පොඩි විස්තර වගේක් තියෙන කොල කෑල්ලකුයි තව අපිට මේක පිහින්න මේක ලෙන්සස් ටික ක්ලීන් කරගන්න පොඩි රෙඩි කෑල්ලක් හම්බ වෙනවා. හරි මම මේ විදිහට මේක ඉටියේ අයින් කරගන්නවා. හරි බලන්න පේනවා මෙන්න මේ විදිහට තමයි VR box එක බලා ගන්න පුළුවන් වෙන්නේ. කොහොමද පේනුව නිකන් තාමත් අලුත් එකක් වගේම නේද? ඒ කියන්නේ මේක මම වැඩි පාවිච්චි කරේ නැහැ. ඉතින් තාමත් අලුත් විදිහටම තියෙනවා. අපිට මෙතනින් මේ විදිහට ඕපන් කරගන්න පුළුවන් කැමරාවෙන් වගේ එළිය බලන්න ඕන අවස්ථාව වගේ පාවිච්චි කරන්න පුළුවන් ඒ වගේ වෙලාවට. මේක අපිට හොඳ ස්පොන්ජ් ලේයර් එකක් තියෙනවා අපේ මූණට හොඳට සයි වෙන්න. ඒ වගේ මේක හුඟක් පහසුයි අපිට දාන් ඉන්න. ඒ වගේම මේ ලෙන්ස් දෙක මේ විදිහට ඉස්සරහට පස්සට කරලා අපේ ඇහි විදිහට ගානට හදා ගන්න පුළුවන්. ඒ වගේම මේ දෙපැත්තට කරන්න පුළුවන් මෙන්න මේ කොටසෙන්. මෙන්න මේ විදිහට අපිට ඒක දාගෙන ඔයාලට පේනවා මෙන්න මේ විදිහට අල්ලපුවා හොඳට ලෙන්සස් දෙක එහාට මෙහාට වෙන විදිය. අපිට ඒක දාලා ඉවරලා තමයි හදා ගන්න ඕනේ. මොකද මෙහෙම හදලා දා ගන්න බෑ. මොකද අපි ෆෝන් එක ඇතුළට දාගෙන බලනකොට තමයි මේක ගන්නට හදා ගන්න ඕනේ. ඔයාලට මේකෙන් ඉතින් හොඳ ෆෝන් එකක් තියෙනවා නම් ගයිරොස්කෝප් වගේ සෙන්සර් එක තියෙනවා නම් ගොඩක්ම හොඳයි. නැතුව වුණත් පාවිච්චි ගන්න පුළුවන්. අපි මෙන්න මේ ට්‍රේ එකට තමයි අපේ ස්මාර්ට් ෆෝන් එක හයි කර ගන්න ඕන. ඔයාලට VR box එකෙන් ගේම් ගහන්න පුළුවන්, ෆිල්ම් බලන්න පුළුවන්. ගොඩක් ලොකු 3D අත්දැකීමක් ගන්න පුළුවන්. ඇත්තටම නිකන් ෆිල්ම් හෝල් එකක ඉඳගෙන ෆිල්ම් එකක් බලනවා වගේ. හරි මම මේ විදිහට ට්‍රේ එක එළියට ගත්තා. අපිට මේ කොටසට තමයි අපේ ෆෝන් එක හයි කරගන්න පුළුවන් වෙන්නේ. ෆෝන් එක දානකොට මේක සීරෙන හින්දා අපිට පොඩි ස්ටිකර් තුනක් හම්බ වෙනවා. මම ඒ තුන අලවලා තියෙන්නේ. එතකොට අපිට මෙන්න මේ විදිහට ෆෝන් එක මෙන්න මේ කොටසට ගානට සයි කරන්න පුළුවන්. මේ විදිහට අපිට උඩට පහළට ගලලා ඇඩ්ජස්ට් කරලා ගානට ෆෝන් එක තිබ්බහම එලෙවෙන්නේ නැහැ. ඒක ප්‍රශ්නයක් නැතුව මේ ට්‍රේ එකට හොඳින් සයි වෙනවා. ඔයාලට මෙන්න මේ විදිහට ෆෝන් එක හයි කරගෙන මෙන්න මෙතනින් අල්ලලා ඇතුළට මෙන්න මේ විදිහට දාන්න පුළුවන්. ඔයාලා ෆෝන් එකේ ගයිරොස්කෝප් සෙන්සර් එක තියෙනවා නම් ඔයාලට 360 වීඩියෝ ඒ කියන්නේ 360ම බලන්න පුළුවන් අංශක වීඩියෝස් තියෙනවා YouTube එකේ. ඒවා බලන්නත් පුළුවන්. ගොඩක් ලස්සන වීඩියෝ තියෙනවා. හොල්මන් වගේ වීඩියෝ තියෙනවා. ඒකට ඔයාලා කැමති විදිහට ඒ වීඩියෝ බලන්න පුළුවන්. ඔයාලට මෙන්න මේ පටිය මෙන්න මේ විදිහට ඇඩ්ජස්ට් කරලා ඔයාලගේ ඔළුවේ ගානට මේක හිර වෙන්න හදා ගන්න පුළුවන්. මොකද මේක ජස්ටියක් තියෙන්නේ.
ඒ හින්දා ඉරත් නෑ අපිට ඔළුවටත් පහසුයි. ඔය විදිහට තමයි ඉතින් VR box එකේ කතාව ඉවර වෙන්නේ. මෙන්න මේ කොටස් වලින් වලට hand free වගේ දේවල් එළියට ගන්න පුළුවන්. ඒ වගේම ෆෝන් එක charge එකට ගහගෙන උනත් කරන්නත් පුළුවන්. හැබැයි ඒක නම් එච්චර ප්‍රායෝගික වෙන්නේ නැහැ. මොකද මේක ඔළුව කරක බලනකොට කේබල් උත් ගිහලා යනවා. මෙන්න මේකෙන් අපිට පුළුවන් මේකේ තියෙන lenses ටික clean කරගන්න. මේ විදිහට මම හිතනවා මේක දන්නේ නැති අයට නම් ගොඩක් ප්‍රයෝජනවත් වීඩියෝයක් වෙන්න ඇති කියලා. එහෙනම් මේ වගේ වීඩියෝ තවත් ඉස්සරහට බලන්න ඕන නම් අපිව subscribe කරලා notification button එකත් ඔබන්ට කියලා ආරාධනා කරන ගමන් අදට සමු ගන්නවා. මම නිපුණු දිල්ෂාන්. Thank you.